මේක හොඳ ඔපචුනිටි එකක් ලංකාවේ වීඩියෝ එඩිටර්ස්ලාට ෆ්‍රීලාන්ස් කරනවා නම්. මගේ මෙහෙ ප්‍රොජෙක්ට්ස් ටිකක් තියෙනවා. මං කීපයක් රන් කරනවා. මට ඒවට වීඩියෝ එඩිටර් කෙනෙක් ඕනේ ලංකාවෙන්. ඕගොල්ලන්ට එහෙම වීඩියෝ එඩිටිං එක්ස්පීරියන්ස් තියෙනවා නම් නැත්නම් කන්ටෙන්ට් ක්‍රියේෂන් එහෙම කරලා තියෙනවා නම් YouTube එකේ කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න ඕගොල්ලෝගේ ෆෝල්ඩර් එක. ඒ ෆෝල්ඩර් එකේ ඔක්කොම තමන් කරපු බෙස්ට්ම එක්ක ක්‍රියේෂන්ස් ටික තියෙන්න ඕනේ. එතකොට මට ලේසි ඒක බලලා ගන්න. නැත්නම් ඔයගොල්ලෝ එහෙම දාන්න කැමති නැත්නම් මගේ Instagram එකට මැසේජ් එකක් දාන්න. හැබැයි at least මට හයක් හතක් පේන්න ඕනේ. ඒ කියන්නේ 6 7 projects මට පේන්න ඕනේ ඔයගොල්ලෝගේ එක්ස්පීරියන්ස් එක දැනගන්න. ප්‍රොජෙක්ට්ස් මෙහෙ කීපයක් තියෙනවා ඉන්ට්‍රෙස්ටඩ් කට්ටිය විතරයි. අනික පේ රේට් එක ගත්තොත් මං $50 ඉඳලා පටන් ගන්නෙ depending on the longer the video අපිට ඒක කතා කරනවා. එතකොට 50 වෙන්න පුළුවන්, 100 වෙන්න පුළුවන්, 200 වෙන්න පුළුවන්, 500 වෙන්න පුළුවන් depending on the length of the video. දැන් මට හම්බ වෙච්ච projects ටිකෙන් තමයි මට ඔයගොල්ලන්ට දෙන්න පුළුවන්. එතකොට ඒ projects ටික. ඒක නිසා depending on the length of the video අපිට කතා කරලා තව මොකක් හරි මොනවද ඒවට තව editing more extra editing required නම් ඒවා අපිට adjust කරලා කතා කරලා price එකකට එන්න පුළුවන්. මට video editor කෙනෙක් තමයි ඕනේ. මේක freelance project එකක්. මට එහෙම එක්කෙනෙක් කියලා නෑ, කීපයක් හිටියොත් හොඳයි. ඒක නිසා ඔයගොල්ලන්ට එහෙම ඔපචුනිටි එකක් ඕන නම් මේ ලංකාවේ කට්ටියට, මම ඔස්ට්‍රේලියාවේ ඉන්නේ. ඉතින් ඒ වගේ ඔපචුනිටි එකකට ඉන්ට්‍රෙස්ටඩ් නම් YouTube එකේ ඉස්සෙල්ලාම කමෙන්ට් එකක් දාන්න යට මම ඉන්ට්‍රෙස්ටඩ් නැත්නම් ඔයගොල්ලෝ Google Drive folder link එකක් එක්ක නැත්නම් ඔයගොල්ලෝ මගේ Instagram එකට මැසේජ් එකක් දාන්න. හැබැයි Instagram එකට මැසේජ් එකක් දානවා නම් YouTube එකේ දාන්න ඉස්සෙල්ලාම මම Instagram එකට මැසේජ් එකක් දැම්මා කියලා. ඒක නිසා මේක හොඳ ඔපචුනිටි එකක් ඔයගොල්ලෝ ලංකාවේ ෆ්‍රීලාන්ස් වීඩියෝ එඩිටර්ස්ලා නම්. එහෙනම් ජය වේවා..